ජනාධිපතිවරේ තෝරන ඡන්දය ඉවර වුණා. දැන් ආණ්ඩුවක් තෝරන ඡන්දෙට රටම ලෑස්ති වෙන ගමන්. ඒ කියන්නේ මේ වෙලාවේ රටේ තියෙන්නේ සංක්‍රාන්තික ආණ්ඩුවක්. ඒකක් දුවන්නේ 3 දිනකුගෙන්. ඉස්සර ඇමතිවරු වෘතු පිටින් රන් කරපු ආණ්ඩුව අද 3 දිනක් එකතු වෙලා දුවනවයි කිව්වමත් එතන වෙනමම ගැම්මක් තියෙනවා. මිනිස්සු රට අනුරට දුන්නේ බලාපොරොත්තු ගොන්නක් හිතේ පොති බැඳගෙන. දැන් මේ මිනිස්සු තමන්ගේ බලාපොරොත්තු ඉටු වෙනකන් ඇස් ඇරගෙන බලාගෙන ඉන්නවා. පව් මිනිස්සු අසරණයි. අවුරුදු 76ක් තිස්සේ එහෙන් මෙහෙටයි මෙහෙන් එහෙටයි රැවටිච්ච මිනිස්සු හැමදාම දේශපාලන තක්කඩින් වෙනුවෙන් තමන්ගේ බලාපොරොත්තු උගසට තිබ්බා. ඒ උගස බේරගන්න වෙලාව ඇවිල්ලා. රට බහරගත්ත ජනපති අනුරගෙන් මිනිස්සු හුඟක් දේවල් බලාපොරොත්තු වෙනවා. ඒකත් හරිම ඉක්මනට. ඒක මිනිස්සුන්ගේ වැරද්දක් නෙවෙයි. මිනිස්සුන්ව මේ තරම්ම පීඩණයට ඇදලා දාපු දේශපාලුවන්ගේ වැරද්දක්. ඒත් කරන්න දෙයක් නැහැ. ගමේ භාෂාවෙන් කිව්වොත් වැරද්ද කාගේ වුණත් පෝරියල් එක මිනිස්සුන්ට. හැබැයි රටේ ජනතාව මේ වෙලාවේ කල්පනාකාරීව හිතට ගන්න ඕන කරුණක් තියෙනවා. ඒ තමයි ඔබේ බලාපොරොත්තු ඉටු කරන්න අලුත් ජනාධිපතිට යම් කාලයක් දිය යුතුයි කියන එක. මොකද මේ වෙලාවේ රටේ ස්ථාවර ආණ්ඩුවක් නැහැ. රට ගෙනියන්නේ ඇමතිවරුන් 3 දෙනෙක්ගේ ආණ්ඩුවක්. ඒ හින්දා තව දවස් කිහිපයකින් රටේ ස්ථාවර ආණ්ඩුවක් හැදෙනකන් ජනපතිට කාලයක් ලබා දෙන්න. සමහර දේශපාලන පක්ෂවල හොම්බ බිම ඇනිලත් තවමත් මිනිස්සු රවට්ටන එක නතර වෙලා නැහැ. අදටත් විපක්ෂයේ පටු පහත් දේශපාලන අරමුණු ගොඩදාගන්න අහිංසක මිනිස්සුන්ගේ බලාපොරොත්තු බිල්ලට දෙනවා. අනුර උඹලට අරක දුන්නද? අනුර උඹලට මේක දුන්නද? කෝ කිව්වට තාම කලේ නෑනේ. ඔන්න ඕව තමයි විපක්ෂයේ දේශපාලන හෙංචයියලාගේ කටවල් වල අද වෙනකොට වැඩිපුරම රැව්පිලි රැව් දෙන්නේ. ඔය වගේ තඩි බේගලක් ඇදබාලා අර අහිංසක මිනිස්සු අවසන්න ෆුල් ට්‍රයි එකක් දෙනවා. අවුරුදු ගානක් ආණ්ඩුවල ඉඳලා මිනිස්සුන්ගේ බලාපොරොත්තු ඉටු කරන්න බැරි වෙච්ච දේශපාලන ඔස්තාර්ලා මේ කියන සමහර කතා ඇහුවම හිනා යන්නේ පශ්චාත්භාගයෙන්. ලැජ්ජයි. අන්තිටම පෙරදිලා හොම්බ බිම ඇනිලා තියෙද්දිත් බොරු කිය කිය ජනතාව උසිගන්නන්න හදන මේ දේශපාලන අයියලා ගැන නොවැම්බර් 14 වෙනිදාට ජනතාවම බලාගනී. මොකද ජනතාවට මුල අමතක වෙලා නැහැ. ඔය හැම අයියා කෙනෙක්ම කරපු කියපු දේවල් මිනිස්සුන්ට හොඳට මතකයි. අවසානයේ රට බාරගත් ජනපති අනුරගේ අවධානයට අපි කරුණක් යොමු කරනවා. ඒ මේ මුළු රටම ඔබ ගැන දැඩි විශ්වාසයකින් බලාගෙන ඉන්නවා කියලා.